හායි කොහොමද? අද යමුද මාත් එක්ක ලෝකෙ ලොකුම පම්කින් ෆෙස්ටිවල් එක බලන්න. ඉතින් ලෝකෙ ලොකුම පම්කින් ෆෙස්ටිවල් එක තියෙන්නේ ජර්මනියේ බාඩන්-වුටම්බර්ග් වල. ඉතින් අපි ඉන්නේ සිටි එකේ තමයි ඒක තියෙන්නේ. ඉතින් අපිට පොඩි දුරක් තමයි යන්න තියෙන්නේ. ඉතින් අද මම ඔයාලව එක්කන් යන්න හදන්නේ ලෝකෙ ලොකුම පම්කින් ෆෙස්ටිවල් එකට. ඉතින් අපිට දැන් මේ දවස්වල මේ ඕටම් එක බලන්න පරිසරය හරිම ලස්සනයි නේද? පාට ලෝකයක් වගේ මේ දවස්වල කහ පාට, රතු පාට, ඉතින් විවිධ වර්ණයන්ගෙන් පරිසරය ලස්සන වෙලා තියෙනවා. ඉතින් අපිටත් මේ දවස්වල මෙහෙ යන්නේ මේකේ අන්තිම කාලේ. ඉතින් යුරෝපයේ ගොඩක් රටවල් වල මේ විදිහට පරිසරය ලස්සන ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට ඇවිල්ලා අපි එන්ට්‍රන්ස් වුණා. දැන් ඇතුළට ගිහිල්ලා මුලින්ම ටිකට්ස් ගන්න ඕන. ඉතින් එදා ඉරිදා දවසක් ඉරිදා කියලා නැහැ. එදාටත් ගොඩක් සෙනග ඉන්නවා. සාමාන්‍යයෙන් ගොඩක් අය මෙහෙ ඇවිදින්න යන දවසක් තමයි ඉරිදා කියලා කියන්නේ නිවාඩු නිසා. ඉතින් අපි ඇතුළට ගිහින් බලමු ටිකට්ස් කොහෙන්ද ගන්න තියෙන්නේ කියලා. ඉතින් අපි ටිකට්ස් ගන්න තැනට ආවම එතන ටිකක් queue එක තිබුණා. එතනට අපිට ඔන්ලයින් ටිකට්ස් ගන්නත් පුළුවන්. හැබැයි අපි ගත්තේ නැහැ. අපි මෙතනින් ඇවිත් ගන්න තමා හිතුවේ. ඉතින් මෙතන ටිකට්ස් වර්ග ගත්තාම එක්කෙනෙකුට යුරෝ 16ක් වගේ මුදලක් තමයි යන්නේ ටිකට් එක. ඉතින් ටිකට්ස් එහෙම අරගෙන දැන් අපි ඇතුළට ආවා. අපි ඉන්නේ ලුඩ්විග්ස්බර්ග් වල පම්කින් ෆෙස්ටිවල් එකේ. ඉතින් මේක තමයි ලෝකයේ දැනට ලොකුමටම සෙලිබ්‍රේට් කරන පම්කින් ෆෙස්ටිවල් එක. මේක සාමාන්‍යයෙන් පටන් ගන්න අගෝස්තු ඉඳන් නොවැම්බර් වෙනකම් මේක තියෙනවා. මේ පම්කින් ගත්තාම මේකේ 4,50,000ක් විතර වට්ටක් අපිට බලා ගන්න පුළුවන්. එතකොට ඒකේ වර්ග ගත්තොත් වර්ග වලින් 600ක් විතර මේකේ තියෙනවා කියලා තමයි මෙයාලා කියන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේක බලන්න එන්නේ ගොඩක් ෆැමිලි පොඩි බබාලත් එක්ක. ඉතින් එයාලට කරන්න ගොඩක් ඇක්ටිවිටීස් මේකේ තියෙනවා. ඉතින් පොඩි බබාලත් එක්ක සෙල්ලම් කරන්න පුළුවන්. එතකොට ප්ලේ කරන්න ගේම්ස් තියෙනවා. අනිත් ඔය වගේ ගොඩක් දේවල් මේකේ අද බලන්න තියෙනවා. එතකොට කිලෝ ගණන් ලොකු කිලෝ ගණන් වල වට්ටක් අපිට බලන්න තියෙනවා. එහෙනම් අපිත් ඇවිදලා බලමු. මමත් කවදාවත් දැකලා නැහැ මේ තරම් විශාල, ඒ කියන්නේ කිලෝ 1000කටත් වඩා ලොකු වට්ටක්ක තියෙනවා කියලා තමයි මෙයාලා කියන්නේ. ඉතින් අපි ඇවිදලා බලමු මේ කියන දේවල් මේ විදිහටම මේකේ තියෙනවද කියලා. ඉතින් එදා අපි මෙහෙට යනකොට හවස 3 විතර වුණා. ඉතින් ඒ වෙලාවටත් මේ තරම් ලොකු සෙනගක් මේක බලන්න ඇවිල්ලා හිටියා. ඇත්තටම මේක ඒ කියන්නේ ලෝක ප්‍රසිද්ධ එකක්. සාමාන්‍යයෙන් හැමෝම වගේ ආසයි මේ වගේ ෆෙස්ටිවල් වලට එන්න. ඉතින් මමත් මේ ෆස්ට් ටයිම් තමයි මේ පම්කින් ෆෙස්ටිවල් එක බලන්න ආවේ. අපි මෙහෙට ඇවිල්ලා දැන් අවුරුදු 3කට ආසන්න වුණා. අපිට මේක බලන්න එන්න බැරි වුණා. ඉතින් මාත් ෆස්ට් ටයිම් තමයි මේක බලන්න ගියේ. ඉතින් බලමු මේ බලන්නක හරිම ලස්සනයි. එක එක නිර්මාණ මෙයාලා ඒ වගේ හදලා තියෙනවා. ඉතින් ලක්ෂ ගාණක් වට්ටක්ක මේක ඇතුලේ තියෙනවා කියනවනේ. ඉතින් ඇත්ත වෙන්නේ නැති මේ බලන්න හැම තැනම එක එක නිර්මාණ හදලා තියෙනවා. ඉතින් මේ බලන්න මෙතන තියෙන්නේ Chanel එකේ perfume එක. ඉතින් මෙයාලා මේ perfume එක මේ වට්ටක්ක වලින් තමයි හදලා තියෙන්නේ. ඉතින් මාත් perfume lover කෙනෙක්. ඉතින් බලන්න හරිම ෂෝක් ඉතින්. ඉතින් මේ තියෙන්නේ තවත් ඒ වගේම ලස්සන නිර්මාණයක්. ඉතින් ප්‍රසිද්ධ චරිත මෙයාලා මේ වට්ටක්ක වලින් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේක නම් පම්කින් ලෝකයක්. ඉතින් වට්ටක්ක වලින් මෙච්චර දේවල් බලන්න කොච්චර ලස්සනද කියලා ඒ දේවල්. ඉතින් අපිට හිතා ගන්නවත් පුළුවන්ද? දැන් තව ලස්සන නිර්මාණ ගොඩක් තියෙනවා ඔයාලට පෙන්වන්න. කොහොම යමුකෝ මාත් එක්ක ඉස්සරහට.
ඉතින් මෙහෙ තියෙන ලොකු වට්ටක්ක ගෙඩි වලින් මෙයාලා මේ කැටයම් කපනවා. ඉතින් ඒක අතර පොඩි ගේම් එකක් වගේ තමයි. ඉතින් හරියට ඒ කියන්නේ ලස්සන කැටයම් මෙයාලා කපන එක එක්කෙනාගේ රූප. ඉතින් මම ඔයාලට පෙන්නන්නම්කෝ ඒක කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේ පේන්න තියෙන්නේ එක එකනා විවිධ නිර්මාණ කරන විදිහ. ඉතින් මේ ලොකු වට්ටක්කේ ඉතින් එයාලා මේ විදිහ ලස්සන නිර්මාණ කරනවා. ඉතින් මේකත් පොඩි ගේම් එකක්. ඉතින් තරඟයකට වගේ තමයි මෙයාලා මේ දේවල් කරන්නේ. ඉතින් මේ බලන්න හරි අපූර්වට ලස්සනට මේ දේවල් කරන විදිය. වට්ටක්ක ගෙඩියකින් මෙච්චර දේවල් කරන්න පුළුවන්ද කියලා හිතනවා නේද? ඉතින් මේ තියෙන්නේ තවත් ඒ විදිහම එකක්. ඉතින් එයාලා හරි කලාත්මක විදිහට මේ දේවල් නිර්මාණය කරනවා. ඉතින් ඔයාලට මේ බලා ගන්න තියෙන තවත් ඒ විදිහම රූපයක්. ඉතින් හරි ආස හිතෙනවා. ඉතින් අත්ම මෙතෙන්ට ගියාම හරි ෂෝක් කියලා තමයි මට නම් හිතුනේ. ඉතින් මේක බලන්න ගොඩාක්ම එන්නේ පොඩි ළමයි. යාලට ගොඩාක් ගේම්ස් එහෙම මෙතන තියෙනවා ප්ලේ කරන්න. ඉතින් ඔය විදිහට මාත් මේවා මේ විදිහට බැලුවා. ඉතින් ඔයාලත් බලන්නකෝ. කිලෝ 1000කටත් වඩා ලොකු වට්ටක්ක ගෙඩියක් දැකලා තියෙනවද? බුදු අම්මෝ ඒ වගේ තඩි වට්ටක්ක තියෙනවා. බලන්න මේ මගේ පිටිපස්සෙන් වෙන්නේ ඒ වට්ටක්ක. ඉතින් කිලෝ 1000කට වැඩි වට්ටක්ක ගෙඩියකුත් එතන තියෙනවා. ඉතින් ඔහොම ඉන්න එකක් බලන්න කොහොමද කියලා. ඉතින් මේ ඔයාලට පේන්නේ කිලෝ 1005ක් වෙන වට්ටක්ක ගෙඩියක්. ඉතින් බලන්න ඒක කොච්චර ලොකුයිද කියලා. ඉතින් මම නම් කවදාවත් මෙච්චර ලොකු වට්ටක්ක නම් දැකලා තිබුණේ නැහැ. ඉතින් මේක මේ තරඟයකට තියලා යුරෝපයේම මේක ඇවිල්ලා තියෙන දෙවනි ස්ථානයට. ඒකට ඒක කිලෝග්‍රෑම් 1005ක් බරයි. ඉතින් අපිට ආයෙ බලා ගන්න පුළුවන් 3rd place අරන් තියෙන ඒවා. ඉතින් මේ තියෙන්නේ තවත් වට්ටක්ක ගෙඩියක්. ඒක කිලෝග්‍රෑම් 700 ගාණක් තියෙනවා. එතකොට ඊළඟ එක කිලෝග්‍රෑම් 900 ගාණක් තියෙනවා. ඉතින් ලෝකේ මේ වගේ දේවල් තියෙනවද කියලා වෙලාවකට හිතනවද නේද? කොච්චර නිර්මාණාත්මක දේවල් මේ ලෝකේ අපිට දකින්න තියෙනවද? ඉතින් බලන්න හරිම අපූර්වයි මේ දේවල්. ඉතින් මේ තරම් ලොකු වට්ටක්ක කොහොම හදාගන්නවද නේද? ඉතින් අපි ලංකාවේ සාමාන්‍ය ඉතින් මේ තරම් ලොකු වට්ටක්ක මම නම් දැකලා නැහැ. හරි ෂෝක් කරේ. කිලෝ 1005ක එකක් තිබුණා. 800 ගානක එකක් තිබුණා. ඉතින් ඔය විදිහ තමයි. ඉතින් මේ විදිහේ තවත් නිර්මාණාත්මක දේවල් අපිට මෙහිදී බලා ගන්න හම්බ වුණා. ඉතින් මේ බලන්නකො කේක විදිහට හදපු දේවල් තියෙනවා. ඉතින් මේ ඔයාලට ඉස්සරහින් පේන්නේ තවත් මේ විදිහට වට්ටක්ක වලින් හදපු නිර්මාණයක්. ඒකෙන් හදලා තියෙන්නේ හරකෙක්ව. ඉතින් සත්තුන්ගේ රූප, ලෝක ප්‍රසිද්ධ රූප, ඉතින් ගොඩාක් මේ වට්ටක්ක වලින් මෙයාලා නිර්මාණය කරලා තියෙනවා. මේ පේන ඔයාලට තවත් ගේම් එකක්. ඉතින් පොඩි ළමයිට සෙල්ලම් කරන්න ගේම් එකක් තියෙනවා. එයාලට මේ වට්ටක්ක යුරෝ 4ට 3ට වගේ ගන්න තියෙනවා. ඒ ගෙඩි අරගෙන එයාලට එක ගේම්ස් තියෙනවා සෙල්ලම් කරන්න. ඉතින් ඉන්නකෝ මම ඒකත් එන විදිහ ඔයාලට පෙන්නන්න. ඉතින් මෙතන මේ තියෙන්නේ තවත් පොඩි අයගේ ගේම් එකක්. අර වට්ටක්ක ගෙඩිවල බර කියන්න තියෙන්නේ. ඒ වගේම මේ බලන්නකො තවත් වටපිටාවට වෙන දේ මොකක්ද කියලා. ඉතින් මේ ෆෙස්ටිවල් එකට ගොඩාක් එන්නේ ෆැමිලි. ඉතින් එයාලා පොඩි කට්ටියත් එක්ක තමයි ගොඩක් එන්නේ. ඉතින් එයාලත් එක්ක ආවම කරන්න ඇක්ටිවිටීස් ගොඩාක් තියෙනවා. ඉතින් ඔයාලට මේ මගේ පිටිපස්සෙන් පේන්නේ අම්මයි තාත්තයි පොඩි අයයි ඔක්කොම එකතු වෙලා වට්ටක්ක වලින් එක දේවල් හදනවා. ඒ කියන්නේ වට්ටක්ක එකෙන් එක නිර්මාණ කරනවා. ඉතින් ඇත්තටම ඒක හොඳ මේ ඇක්ටිවිටි එකක්. බලන්නකෝ හරි ෂෝක්.
අපි දැන් බලන්න යන්නේ ලෝකේ තියෙන වට්ටක්ක වර්ග කොච්චරක් තියෙනවද කියලා. ඉතින් මෙහි ලොකු එකතුවක් තියෙනවා. හැබැයි අපිට මෙහි අපි කන වට්ටක්ක එක හොයාගන්න අමාරුයි. බටාන එක නම් තියෙනවා. හැබැයි වට්ටක්ක වර්ගේ නැහැ. ඉතින් අපි බලමු මෙතනින් අපි ලංකාවේදී කන වට්ටක්ක වර්ගේ හොයාගන්න පුළුවන් නේද කියලා. යමු මාත් එක්ක ඒ වට්ටක්ක වර්ග මොන වගේද කියලා බලන්න. ගොඩාක් ජග් තියෙනවා. ඔයාලට පෙන්නන්න. එහෙනම් එන්න යන්න. ඉතින් මෙතන වට්ටක්ක වර්ග ගොඩාක් තියෙනවා. එක එක රටවල් වලට ආවේනික වෙච්ච ඒවා. ඉතින් ඒ රටවල් වල නම් ගහලා ඒ රටවල් වලට ආවේනික වට්ටක්ක මෙයාලා මේ විදිහට නම් කරලා තියෙනවා. ඉතින් අපිට ගොඩාක් වර්ගයේ වට්ටක්ක මෙතනින් බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මම ඔය අතර හෙව්වා අපේ ලංකාවෙකුත් තියෙනවද කියලා. ඉතින් අපි බලමු ලංකාව එකක් හොයාගන්න පුළුවන් නේද කියලා. අපේ නෑනේ අයියා පේන්න. අර අතන තියෙන්නේ. නෑ නම ගහලා තියෙනවා නෑනේ. ලංකාවේ කියලා නම් එකක් දාලා තිබුණේ නැහැ එතන. USA වල අපේ වගේ එකක් දාලා තිබුණ සමහරකට අපි කන්නේ USA වල වට්ටක්කද දන්නේ නැහනේ. කොහොමද කියන්නේ නම් දන්නේ නැහැ ඉතින්. අපේ නම නෑ අනේ කොහෙවත්. දැන් නම් බඩගිනි මොන හරි කන්නත් ඕනේ. ඉතින් මෙහි කෑම ගත්තොත් ඔක්කොම තියෙන්නේ වට්ටක්ක වලින් හදපුවා. වට්ටක්ක වලින් හදපු කියන්නේ පීට්සා, කේක්, පොමේස්, වැපල්ස් ඒ වගේ ගොඩාක් කෑම જાති තියෙනවා. වට්ටක්ක වලින්ම හදපුවා තමයි තියෙන්නේ. ඉතින් අද අපිට කන්න තියෙන්නේ වට්ටක්ක වලින් හදපු කෑම. එහෙනම් මොන හරි කාලා ඉමු. යම්කෝ බලන්න මොනවද කන්න තියෙන්නේ කියලා. වට්ටක්කා පොමෙස් කන්න කියලා ආවා. බුදු අම්මා මෙතන සෑහෙන දිග පොලෙමත් දන්සලක් වගේ. එතන එක හරියන්නේ නැති වෙයි වගේ. බලන්න මේ කවුද ඉන්නේ කියලා අඳුරනවාද කියලා. මේ ඉන්නේ අපි හැමෝම වගේ අහලා තියෙන ක්ලියෝපැට්‍රා රැජින. ඉතින් බලන්න හරි අපූර්වවට වට්ටක්ක වලින් යාව නිර්මාණය කරලා තියෙන ලස්සන. ඉතින් මේ වගේ ගොඩක් දේවල් අපිට මේකේ බලා ගන්න පුළුවන් වුණා. වට්ටක්ක වලින් නිර්මාණය කරලා තිබුණ දේවල් හරි අපූර්වවට මෙයාලා මේ හැම දෙයක්ම වගේ මේ විදිහට හරි අපූර්වවට ලස්සනට නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එක එන්ජොයි කරා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් ආයෙමත් වීඩියෝ එකකින් එන්නම්. හැමෝටම සුබ දවසක්. බයි.